බජට් එකට සෙට් වෙන Meetion K100 USB keyboard එක. ඉතින් අද වීඩියෝ එකේදී මං අන්බොක්ස් කරන්න ගෙනල්ලා තියෙන්නේ මෙන්න මේ Meetion brand එකේ K100 කියන USB keyboard එක. ඉතින් වීඩියෝ එකට යන්න කලින් ඔයාගේ වටිනා ලයික් එක මේ වීඩියෝ එකට දාන්න අමතක කරන්න එපා. ඒ වගේම ඔයා අපේ channel එක තාම subscribe කරලා නැත්නම් මේ දැන්ම ගිහිල්ලා subscribe කරලා notification bell icon එකත් ඕල් දාලා තියාගන්න අමතක කරන්න එපා. එහෙනම් අපි යමු අද වීඩියෝ එකට. බොක්ස් එකේ වම් පැත්තේ උඩින් ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා Meetion කියලා මේගොල්ලෝගේ බ්‍රෑන්ඩ් එක මේගොල්ලෝ සඳහන් කරලා තියෙනවා. ඒ වගේම මේ බොක්ස් එකේ දකුණු පැත්තෙන් ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ මේ කීබෝඩ් එකේ මේගොල්ලෝ ඉන්ක්ලූඩ් කරලා තියෙන ෆීචර්ස් ටික තමයි ඔයාට මේ මෙතනින් බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් බොක්ස් එකේ බැක් සයිඩ් එකෙත් වැඩි දෙයක් මේගොල්ලෝ සඳහන් කරලා නෑ. ඉතින් බොක්ස් එකේ අනිත් සයිඩ් ටිකත් ඔයාට මේ විදියට බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් අපි දැන් මේ කීබෝඩ් එක අන්බොක්ස් කරලා බලමු. මෙන්න තියෙනවා අපේ USB keyboard එක. ඉතින් අපිට මේ කීබෝඩ් එක ෆුල් කීබෝඩ් එකක් විදියට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාලට මුලින්ම බලා ගන්න පුළුවන් වෙනවා මේගොල්ලෝගේ ලෝගෝ එක Meetion කියලා මේගොල්ලෝ මෙතන සඳහන් කරලා තියෙනවා. මේ කීබෝඩ් එක වෝටර්ප්‍රූෆ් කීබෝඩ් එකක්. ඉතින් මේක වෝටර්ප්‍රූෆ් වෙන්න හේතුව තමයි අපි හිතමුකෝ ඔයාගේ අතින් මේ කීබෝඩ් එකට වතුර වැටුණා කියලා. ඉතින් එතකොට වෙන්නේ ඒ වතුර ටික මෙන්න මේ කීබෝඩ් එකේ තියෙන මේ හෝල් වලින් එළියට එනවා. එතකොට මේ කීබෝඩ් එකට කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නෑ. ඉතින් මේ කීබෝඩ් එකේ තියෙන තවත් වාසියක් තමයි ඔයා මොනා හරි මේ කීබෝඩ් එකෙන් ටයිප් කරනවා කියන්නකෝ, වෙන කීබෝඩ් වලට වඩා මේ කීබෝඩ් එකෙන් ඔයා මොනා හරි ටයිප් කරද්දී මේගොල්ලෝ මේකෙන් එන සවුන්ඩ් එක ගොඩක්ම අඩුවෙන් එන්න මේගොල්ලෝ මේක බිල්ඩ් කරලා තියෙනවා. ඒකත් ලොකුම ලොකු වාසියක්. ඉතින් මං දැන් ඔයාලට පෙන්නන්නම් මේ කීබෝඩ් එකේ ටයිප් කරන සවුන්ඩ් එකයි වෙන කීබෝඩ් වල එන සවුන්ඩ් එකයි මොන වගේද කියලා. ඉතින් අද ගෙනාවු වීඩියෝ එක ගැන ඔයා මොකද හිතන්නේ? ඔයාගේ අදහසත් පහලින් කමෙන්ට් එකක් දාන් යන්න අමතක කරන්න එපා. ඒ වගේම ඔයා මේ කීබෝඩ් එක යූස් කරන කෙනෙක් නම් ඔයාගේ අදහසත් පහලින් කමෙන්ට් එකක් දාන් යන්න අමතක කරන්න එපා. ඒ වගේම අපේ channel එකේ මේ වෙද්දි සබ්ස්ක්‍රයිබර්ස්ලා 670ක් ඉන්නවා. ඉතින් සබ්ස්ක්‍රයිබර්ස්ලා 700ට ඕනේ තව 30ක් වගේ ප්‍රමාණයක්. ඉතින් ඔයා අපේ channel එක තාම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් මේ දැන්ම ගිහිල්ලා සබ්ස්ක්‍රයිබ් කරලා නොටිෆිකේෂන් බෙල් අයිකන් එකත් ඕල් දාලා තියාගන්න අමතක කරන්න එපා. ඒ වගේම මේ වීඩියෝ එක ලයික් කරන්න, ෂෙයා කරන්න අමතක කරන්න එපා. ඉතින් ඔයාත් අඩු මුදලකට පවර් බැංක් එකක් හොයන කෙනෙක් නම් මෙන්න මේ වීඩියෝ එක බලන්න අමතක කරන්න එපා. ඒ වගේම ඔයාත් බජට් එකට සෙට් වෙන මවුස් එකක් හොයන කෙනෙක් නම් මෙන්න මේ වීඩියෝ එක බලන්න අමතක කරන්න එපා.